වෙල්කම් කියලා පිළිගන්නවා අපේ channel 11 YouTube channel එකට. ඉතින් මේ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් තමයි මම එකතු වෙලා ඉන්නේ. අද මම කතා කරන්න යන්නේ ඔයාගේ Instagram එකකට මේ වගේ template එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වැඩි කරන්නතුක වීඩියෝ එකට යන්න. මුලින්ම ඔයා Google Play Store එකට යන්න. Play Store එකේ ගිහලා search කරන්න grid maker කියලා. ඊට පස්සේ ඔයාලට මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඔයා මේ app එක download කරගන්න. මම මේ app එක download කරලා තියෙන හින්දා මෙතනින් open කරන්න. ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ icon එක click කරන්න. ඊට පස්සේ ඔයා gallery එකට යනවා. ඊට පස්සේ ඔයාට කැමති ෆොටෝ එකක් මෙතනින් select කරගන්න පුළුවන්. මම මෙතනින් downloads දෙන්නම්. ඔයාලට මම මේ app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙන්න මේ ෆොටෝ එක මම select කරගන්නවා. මේ විදිහට තමයි ඔයාලට මේ ෆොටෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට එක එක sizes වලට මේ ෆොටෝ එක crop කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් මේක select කරගෙන හරි ලකුණ click කරනවා. ඊට පස්සේ මෙතනින් save දෙනවා. save දුන්න ගමන් gallery වෙනම folder එකක් open වෙලා මේ photos ටික එකට add වෙනවා. දැන් gallery එකට ගිහින් බලමු අපි. මේ වගේ තමයි ෆොටෝ ටික අපිට සේව් වෙලා තියෙන්නේ. පේන ඇතිද? ඉතින් මේ විදිහට තමයි මේ app එකේ ලේසියෙන්ම ඔයාලට ෆොටෝ එකක් crop කරගෙන Instagram එකට දාන්න පුළුවන් විදිහට හදාගන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, subscribe කරන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න.